good morning හැමෝටම මේ ඔන්න ඊයේ ඇවිල්ලා ඊට පස්සේ ඊය හවස අපි ගියා මේ නුවරට ඇවිල්ලා ඊට පස්සේ අපි ගියා දල්දා මාලිගාවට ගිහිල්ලා ඊට පස්සේ ආපහු රෑ මට වීඩියෝ එකක් කරන්න බැරි වුණා. දල්දා මාලිගාවට යන එක වීඩියෝ කරන්න බැරුණා. මොකද හවස ගියේ හේතුව තමයි මේ වඳුරෝ ඉන්නවා එක තැන් වලට පයින්නවා. හවස ගිහිල්ලා මේ ඊට පස්සේ අයියත් එක්ක අයියාගේ යාළුවෙක් ගෙදරට ගියා. ඉතින් ඒකින්දා රෑ මුකුත් ඒ කියන්නේ වගේ දෙයක් ගැන බ්ලොග් එකක් කරන්න බැරුණා. උනාට මම හිතුවා මේ දේවල් කරනවට වඩා ඉතින් හැමෝම මේ වගේ දේවල් කරලා තියෙන හින්දා මේ ඉන්න රිසෝට් එක ගැන කරන්න නේද රිසෝට් එක ගැන මේ හේතුව මේක වෙනම එක්ස්පීරියන්ස් එකක්. මගේ පිටිපස්සෙන් ඉන්න අක්කගේ පුතා දෙහාන් මේක වෙනම එක්ස්පීරියන්ස් එකක්. ඒ කියන්නේ මේ නුවර මේ ඒරියා එකේ තියෙන ඒ කියන්නේ හොඳම නේචර් රිසෝට් එක කියලා තමයි මේක කියන්නේ. මේ වගේ ඇත්තටම මේක රියල් නේචර් එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන් මේ රිසෝට් එක ඇතුළේදී. මෙතන ආයුර්වේදික් ස්පා එකක් තියෙනවා. ඊට පස්සේ මෙතන ගැන කියනවා නම් ඒ කියන්නේ හරිම කූල් එකක් තියෙනවා ඇඟට. ඒ කියන්නේ ගස් වලින් වට වෙලා ඒ කියන්නේ කැලයක් ඇතුලේ ඉන්නවා වගේ අර ඒ වගේ ෆීලිං එකක් තමයි මෙතන තියෙන්නේ. ඉතින් මේ ඔයගොල්ලෝ නුවර එනවා නම් ඒ කියන්නේ හොඳම රිසෝට් එකක් තමයි මේකේ නම Tree of Life Nature Resort එක. මේ දැන් අපි උදේම නැගිටලා ඉන්නේ. අපි දැන් උදේම නැගිටලා ඉන්නේ. නැගිටලා මෙයා නැගිට හේතුව මට කියත හැකි මම කිව්වොත් කියන්නද? එපා. හරි. එයා නැගිට හේතුව කියන්න එපා කියනවා. එයා ඔයගොල්ලන්ට ගෙස් කරන්න පුළුවන් එයා නැගිට හේතුව කවුරු හරි මේක බලන කෙනෙක්ට ගෙස් කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඇයි පොඩි එක්කෙනෙක් එකපාරට උදේ හැරෙන්නේ මගේ ගෙස් කරොත් පුළුවන් වෙන්න ඒ හේතුවෙන් තමයි මෙයා හැරුණේ. එයාටත් තියෙන channel එකක් දෙහාන් බ්‍රෝ කියලා පොඩි channel එකක්. අනිත් කතන්දරේ තමයි අනිත් කවුරුත් තාම හැරලා නැහැ. මම දැක්ක අපේ අම්මලා හැරලා ඉන්නවා. ඊට පස්සේ මෙතන බ්‍රේක්ෆාස්ට් එක 7:00 ඉඳන් 10 වෙනකන් ගන්න පුළුවන්. ඒ වුණාට බ්‍රේක්ෆාස්ට් එකද අපි කට්ටිය නැගිටේද කියලා දන්නේ නැහැ. තාම මමත් ටී එකක්වත් බීලා නැහැ. ඒ වුණාට උදේ පාන්දරම මට හිතුණා පොඩ්ඩක් මේ වටපිටාව පෙන්වන්න ඕනේ කියලා. ඒකයි ආවේ. මේ ඔන්න මම දැන් පෙන්වන වටපිටාව. මෙතන මරුතන. මම පෙන්වන වටපිටාව. මේ තියෙන්නේ නේචර් රිසෝට් එක. මම දැන් පූල් එක ළඟ ඉන්නේ. දැක්කම පේනවනේ මෙතන හරිම ලස්සනයි කියලා. මේ ගහකොළ තමයි තියෙන්නේ. හරි ලස්සන තැනක්. මෙතන මේ ඇත්තටම හොඳ ආතල් සීන් එකක් කියලා තියෙන මෙතනට ඒ කියන්නේ මෙතන ඔය කැලේ වගේ හින්දා වඳුරෝ ඉන්නවා. ඒ හින්දා සාමාන්‍යයෙන් අපේ රූම් එකේ මේ වින්ඩෝස් එකම වහලා තියන්න ඕනේ. මේ වගේ තැනකට ඇවිල්ලා පෙන්වන්න පුළුවන් හොඳම වෙලාව තමයි උදේ පාන්දර. සාමාන්‍යයෙන් එතකොට බ්‍රේක්ෆාස්ට් එකටත් කලින් පුළුවන් මේ අපිට මේ ගොඩක් පොඩි රවුමක් ගහලා මෙතන තියෙන නේචර් එක පොඩ්ඩක් විඳින්න. මේකේ ඉන්න ස්ටාෆ් එක නම් ලෑස්ති වෙනවා ලන්ච් අපේ මේ බ්‍රේක්ෆාස්ට් එකට. ගොල්ලෝ එක රෙඩි කරනවා. තකන් ගිහින් බලමු. ඔයගොල්ලන්ට booking.com එකේ ගහලා බැලුවොත් Tree of Life Nature Resort එක කියලා ඔයගොල්ලන්ට පුළුවන් මේක හොයාගන්න. ඒ වගේම
ඉස්සරහට හොඳ ට්‍රැවල් ප්ලැට්ෆෝර්ම් එකක් එනවා අලුත් එකක්. ඒක ගැනත් මම පස්සේ විස්තර කියන්නම්. ආදන උඩට ගියාද දෙහන්? උඩ නැගලා බලමු එතන කොච්චරක් පේනවද කියලා නේ. හරි එතන ලොක් එකක් තියෙනවා. මෙතන පොතන් පොඩ්ඩක් පේනවා. උඩටම යන්න ඕනේ. ලොකුවටම පේන්නේ නැහැ ඉතින්. උඩට යන්න පුළුවන් මෙතන මේ වතුර ටැංකියක් ගාවට ඒක වහලා. ඒක. යා පහළට. සාමාන්‍යයෙන් ගෙදරක පොඩි කෙනෙක් කියන්නේ අපිත් එහෙම තමයි පොඩි කාලේ. සාමාන්‍යයෙන් අනයක් ඒවා ඇත්ත. නේද හැ? ගෙදරක පොඩි කෙනෙක් කියන්නේ අනයක් නේ. කියන්නේ ආයෙත් කෙනෙක් කීදිද? නෑ. තව දෙයක් කියන්න ඕනේ මේකේ වෙනම රූම්ස් වලට අමතරව විලාස් තියෙනවා. මේ තියෙන්නේ මේකේ විලාස් සෙට් එකක්ම තියෙනවා මෙතන. වගේම රිලවුත් ඇති තරම් ඉන්නවා. දැන් මෙතන පහළට ගියොත් කොහෙද යන්න පුළුවන් වෙයිද දන්නේ නැහැ. ගිහිල්ලා බලමු. මම දැක්ක අර පොඩි කෙනා යනවා. මෙහෙම බලමු. මෙහාට පාර ඉවරයි. පොඩ්ඩක් කන්ද පහළට බහින්න තමයි තියෙන්නේ. මට හිතෙන්නේ මෙතනත් මෙහි බයිසිකල් රයිඩ් එකක් යනවා තියෙනවා කියලා කිව්වා. සමහර විට මේ ඒක වෙන්න පුළුවන්. මේ පාර දැන් හරියට මේක අද යන්න පුළුවන් කොහොමද බයිසිකල් රයිඩ් එක මම ඔයගලන්ට පෙන්නන්නම්.
වඳුරු රණ්ඩු වෙලත් ඉන්නවද? Happy birthday to you. Happy birthday to you. Happy birthday dear Adishaka. Happy birthday to you. Thank you. Wait, can I do the thing, please? Please. Please. අනිත් පැත්තට අනිත් පැත්තෙන් යන්න. Yeah. නැගින්නේ. I feel bad because it's everybody's office birthday. You were එයා නම් කයි කේක් එකම. okay, මම මෙයාට කවන්න ගිහින්. Come here. Thank you. No, I want to do this.